agreement and disagreement. යමක් පිළිබඳව එකඟත්වය හෝ විරුද්ධත්වය ප්‍රකාශ කරන්න පාවිච්චි වන phrases මොනවද කියලා තමයි මේ මගෙන් කතා කරන්නේ. අපි මුලින්ම බලමු agreement. එහෙම නැත්නම් එකඟත්වය ප්‍රකාශ කරන්න පාවිච්චි කරන්න පුළුවන් phrases මොනවද? දැන් උදාහරණයක් විදිහට හිතන්න. කෙනෙක් කියනවා මෙහෙම. I'm going to pass this law. එහෙම නැත්නම් I'm going to implement this law. මේ නීතිය ක්‍රියාත්මක කරන්න බලාත්මක කරන්න යන්නේ. එතකොට මේ සම්බන්ධයෙන් පෙනී සිටින අනිත් පාර්ශ්වයන්ට ඒ සඳහා තමන් එකඟයි නම් ප්‍රකාශ කරන්න පුළුවන් there is no doubt about it that. මේ කියන්නේ ඒ ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් I completely. එහෙම නැත්නම් I absolutely agree with you. මම සම්පූර්ණයෙන්ම සත්‍යකින්ම ඔබත් එක්ක එකඟ වෙනවා. එහෙම නැත්නම් I agree with you entirely. පරිපූර්ණ වශයෙන් මම agree වෙනවා. I totally agree with you. I simply must agree with that. I am of the same opinion. ඒ කියන්නේ මමත් ඒ අදහසෙමයි හිටියේ. ඒ අදහසෙමයි ඉන්නේ කියන්නේ. That's exactly what I think. මමත් හිතුවේ ගැනමයි. ඒ ආදී වශයෙන් ඒ කියපු දේ සම්බන්ධයෙන් කෙනෙකුට එකඟත්වය පළ කරන්නට පුළුවන්. ඉතින් දැන් අපි බලමු කොහොමද මේකේ විරුද්ධත්වය. එහෙම නැත්නම් එකඟ නැහැ කියන එක ප්‍රකාශ කරන්නේ. සරලව කියන්න පුළුවන් I don't agree with you. මම ඔයාත් එක්ක එකඟ නැහැ. I'm sorry but I disagree. මට සමාව වෙන්න නමුත් මම එකඟ නැහැ. I'm afraid I can't agree with you. මට බයයි ඒ හින්දා මම agree වෙන්නේ නැහැ. දැන් මොකක් හරි වෙන ගැටලු සහගත දෙයක් නම් මේක කියන්න පුළුවන් ඔබට. එහෙම නැත්නම් මේකට හේතුව ඉදිරිපත් කරමින් ඔබට agree වෙන්නේ නැහැ කියන එක කියතයි. දැන් උදාහරණයක් වශයෙන් the problem is that the people එහෙම නැත්නම් the voters didn't give us power to implement such a law. එවැනි නීතියක් බලාත්මක කරන්න අපිට ඡන්දදායකින් බලයක් දීලා නැහැ. ඒ වගේ ඒකට හේතුව සක්වමින් මේක ව්‍යංගාර්ථයේ එකක නැහැ කියන එක ප්‍රකාශ කරනවා. එහෙම නැත්නම් I doubt whether ඒ කියන්නේ නැවතත් මේට එකඟ වුණොත් මොකක් හරි ප්‍රශ්නයක් ඇති වෙයිද යන්න ප්‍රකාශ කරනවා. This is in complete contradiction to with all due respect. I am of a different opinion because එහෙම නැත්නම් මම වෙනත් අදහසක් මට මේ ගැන තියෙනවා කියලා අර අදහස disagree කරනවා. එහෙම නැත්නම් I cannot share this. I can't agree with this idea. එහෙම නැත්නම් what I object to is එහෙම නැත්නම් මම අපේක්ෂා කරේ මේයි කියලා තමන්ගේ විෂන් එක කියනවා. එහෙම නැත්නම් I have my own thought about that. එහෙම නැත්නම් මට මේ පිළිබඳව මගේම දෙයක් තියෙනවා. මේ විදිහට disagree ප්‍රකාශ කරන්න පුළුවන්. ඊළඟට තව එකක් තමයි partially agree. ඒ කියන්නේ තරමක් දුරට එකඟ වෙනවා. හැබැයි ඒ එකඟ තරමක් දුරට එකඟ වන්නේ කියන හේතුවත් අපි සඳහන් කරනවා. It is only partly true that. ඒ කියන්නේ මේකකට එකඟයි මේ යම් කරුණු වෙනස් වෙනවා නම් කියලා අපිට අදහස කියන්න පුළුවන්. It is only partially true that we need the support of opposition. අපිට විරුද්ධ පාර්ශවයේ උදව්වක් අවශ්‍ය වෙනවා මේ සඳහා. That's true but ඒක හරි. ඔබගේ අදහස හරි නමුත් කියලා පොඩි මේකට විරුද්ධ දෙයක් දක්වනවා. I can agree with that only with reservations. ඒ කියන්නේ මේකෙන් කියන්නේ මේකට එකඟ වෙන්න පුළුවන් යම් කාරණා මත. ඊළඟට that seems obvious but මෙතනදී කියන්නේ එකඟ වෙන්න පුළුවන් මේක හොඳයි කියලා පේනවා නමුත් කියලා අර යම් දෙගිඩියාවක් තිබෙනවා. That is not necessary so. It is not as simple as it seems. පේන විදියට ඒක ලේසි නෑ. I agree with you in principle but මේ මූල ධර්මයක එකතු වෙනවා agree වෙනවා නමුත් I agree with you in part. කොටසක් තරමක් දුරට agree වෙනවා. නැත්නම් well you could be right. ඔයා හරියන්න පුළුවන්. නැත්නම් මේක තරමක් දුරට හරි වෙන්න පුළුවන්. එතකොට මේ විදිහට තමයි යම්කිසි ප්‍රකාශයක් හෝ යම්කිසි දෙයක් පිළිබඳව ඉංග්‍රීසි භාෂාවේදී එකගත්වය සහ විරුද්ධත්වය ප්‍රකාශ කරන්නේ. එතකොට ඔබට මේ දීලා තියෙන phrases ඔබට එක phrase එකක ඔබ එකක් විතරක් පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. ඔබට පුළුවන් මේ සෑම phrase එකක්ම ඒ අවස්ථානුකූලව පාවිච්චි කරන්න. මොකද මේ එක වාක්‍යයකට හුරු වෙන්න එපා. එහෙම හුරු වුණොත් ඇතැම් විට තමන්ට වෙනස් වාක්‍යයක් ඇහුනොත් එහි අර්ථය තමන්ට අපහැදිලි වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේවා පොත්වල ලියාගෙන පාඩම් කරනවට වැඩිය දැන් මේ පාඩම තුලින් කියලා දෙනකොටම මේ දේවල් බලාගෙන මේවා නිතරම පරිහරණය කරන්න. මොකද බොහොම සරල phrases ටිකක් තියෙන්නේ මේවා
අර්ථය සිංහලෙන් හොයන්නට අවශ්‍ය නැහැ. මේවා දකිනකොටම දැන් උදාහරණයක් වශයෙන් agree කියන මේ කොටස යටතේ තියෙන ටික දැක්කම අපි දන්නවනේ ඒ ටික කියනකොට agree කියලා. එතකොට disagree කොටසේ තියෙන ටික disagree නේ. එතෙන් ඒවා ඒ භාවිතය මගින් තේරුම් ගන්න උත්සාහ කරන්න. එවිට ඉංග්‍රීසි ඉගෙනීම පහසු වෙනවා.